අපි පාවිච්චි කරන ඕනම සෝෂල් මීඩියා පැකේජ් එකක් භාවිතා කරලා අපිට පුළුවන් අන්තර්ජාලය පාවිච්චි කරන්න අපි ළඟ තියෙන කම්පියුටර් එකකින්. ඉතින් අපේ කම්පියුටර් එක ලැප්ටොප් වුණත් ඩෙස්ක්ටොප් වුණත් කමක් නැහැ. මේකේ Wi-Fi තිබුණත් නැතත් මේ දේ කරගන්න පුළුවන්. Wi-Fi තියෙන කම්පියුටර් එකක් නම් හොට්ස්පොට් හරහා මේ දේ කරන්න පුළුවන්. Wi-Fi නැති කම්පියුටර් එකක් නම් මේක ඩොන්ගල් එකක් හරහා කරන්න පුළුවන්. ඉතින් අපිට මේ දේ කරන්න නම් අපි මෙන්න මේ ඇප් දෙක අපේ පරගණකයට මුලින්ම ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඊට පස්සේ මේ SSH account එකක් අපි හදා ගන්න ඕන. ඉතින් මේ ඇප් දෙක ඉන්ස්ටෝල් කරලා SSH account එකක් හදාගත්තට පස්සේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන network adapter එකේ පොඩි setting එකක් change කරගන්න ඕන. ඒකට ඔයා task bar එකේ තියෙන search button click කරලා Wi-Fi කියලා type කරන්න. ඊට පස්සේ මේ Wi-Fi setting click කරාම ඔයාට මේ විදිහට දිස් වෙනවා. මෙතනදී ඔයාට මේ change adapter option කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාට මේ Wi-Fi කියලා මෙතන බලා ගන්න පුළුවන්. මෙතනින් right click කරලා properties ගියාම ඔයාට මේ setting change කරන්න පුළුවන්. නැත්නම් ඔයාට search bar එකේ network කියලා type කරත් එතනට යන්න පුළුවන්. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන network status කියලා තියෙනවා. ඒක click කරනවා. ඒක click කරාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් network and sharing center තියෙනවා, Wi-Fi තියෙනවා. ඔයාට මේ ඕන තැනකින් යන්න පුළුවන්. ඔයා මේ network and sharing center එක click කරලා ගියොත් මෙතනින් බලා ගන්න change adapter setting කියලා තියෙනවා. ඉතින් කොහෙන් ගියත් එතෙන්ටම තමයි වෙන්නේ. කොහොම ආවත් ඔයා මෙන්න මේ Wi-Fi කියන එක උඩ right click කරලා ඒක properties click කරගන්න. properties click කරාම ඔයාට මේ වගේ window එකක් එනවා. මේ window එකේ ඔයාට බලා ගන්න පුළුවන් internet protocol version 4 TCP IP4 කියලා. අන්න ඒක select කරලා මේ properties කියන එක click කරගන්න. ඉතින් ඔයාට මුල් වතාවට මේ විදිහට දිස් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාගේ පළවෙනි වතාවට ඔයා මේ use the following DNS server address කියන එකට tick එක දාලා මේ උඩ පෙළියේ ඒවා හතරක් ගහන්න. ඊළඟ යට පෙළියේ 8 ඒවා දෙකක් ගහලා 4 ඒවා දෙකක් ගහන්න. ඉතින් ඔන්න ඔච්චරයි අපේ network adapter එක change කරගන්න තියෙන. ඊට පස්සේ මෙතන okay කරලා close කරගන්න. ඔයාගේ phone එකට හෝ router එකට හෝ dongle එකට social media package එකක් දාගන්න ඕන. ඉතින් මම අද මගේ phone එකට zoom package එක තමයි දාලා තියෙන්නේ. මම zoom package එක හරහා තමයි ඔයගොල්ලන්ට අද මේ දෙක කරන විදිහ පෙන්වන්නේ. ඉතින් මේ අපිට app දෙකම install කරලා SSH account එකක් හදාගෙන zoom package එකක් ready කරගත්තට පස්සේ අපිට සුළු දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් මේ අපි proxyfire app එකේ මුකුත් වෙනස් කරන්නේ. අපි මේ proxy injector app එකේ පොඩි setting ටිකක් විතරයි change කරගන්නේ. ඉතින් බලමු අපි මේ මොනවද setting කියලා. මුලින්ම ඔයා මෙන්න මේ SSL කියන එකට tick එක දාන්න. ඊට පස්සේ ඔයා මේ start tunnel කියන එකට tick එක දාන්න. ඊට පස්සේ මේ proxy port කියන එකේ tick එක ඉවත් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් SNI පෙළියේ තියෙන වෙබ්සයිට් එකක්. අපි එකක් අපල ඉවරලා අපි දැන් පැකේජ් එකේ නම මෙතෙන්ට දෙන්න ඕන. www.zoom පැකේජ් එක පාවිච්චි කරන නිසා මම zoom.us කියලා දෙනවා. හරි අපිට මේ පැත්තෙන් එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මම ඔයාලට කිව්වා SSH account එක ඔයාලා ළඟ තියෙන්න ඕන කියලා. ඉතින් මම කලින් හදාගත්ත SSH account එකක් තියෙනවා. මම ඒක මෙතනට import කරනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මගේ account එක import කරා. ඉතින් දැන් මෙතන මම host දීලා තියෙනවා, username, password දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාගේ mod කියන තැනත් මේ PF system කියන එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඉතින් මෙන්න මේ ටික විතරයි අපිට කරන්න තියෙන්නේ. දැන් මම මගේ phone එකෙත් hotspot open කරලා තියෙන්නේ. මගේ computer එකෙත් hotspot open කරලා තියෙන්නේ. දැන් අපි මෙතන start button එක click කරගමු. අපිට connect වෙන්න පුළුවන්. අපි බලමු කොහොම connect වෙනවද කියලා. දැන් මම start button එක click කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් connect වුණා SSH account. හරි අපි දැන් වෙබ්සයිට් එකක් ඕපන් කරලා බලමු. එයා කොහොමද ක්‍රියා කරන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වම් අත පැත්තේ proxyfire active වෙලා run වෙනවා. ඊට පස්සේ proxy injector එකේ
විස්තරයක් බලා ගන්න නම් මේ log කියන එකට mouse point එක ගෙනිච්චට පස්සේ එයා පෙන්නනවා එයාත් active. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ app දෙකම දැන් run වෙන්නේ. ඉතින් අපිට දැන් මේ මුකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. දැන් ඉතින් අපි website එකක් open කරලා බලමු. මුලින්ම YouTube app එක open කරලා බලන්න. පළවෙනි වතාවදී චුට්ටක් වට ස්ලෝ වෙනවා. ඊට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව මේගොල්ලෝ ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් YouTube app එක open වුණා. හරිද? අපි ළඟට Facebook එකත් අපි open කරලා බලමු. හරි ඔයාලට බලා ගන්න පුළුවන් Facebook app එකත් open වුණා. ඉතින් ওই විදිහට ඕනම website එකක් ඔයාලට කරදරයක් නැතුව open කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඉතින් social media package එකක් පාවිච්චි කරලා මේ proxy file සහ proxy injector app එක install කරගෙන SSH account එකක් හදාගෙන ඔයාලට ඇතිතරම් internet පාවිච්චි කරන්න පුළුවන් වගේ පරිගණකයෙන්. ඉතින් මේ proxy file සහ proxy injector download කරලා install කරන විදිය, SSH account හදන විදිය මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒක දැන් මෙතන උඩ වෙන කාඩ් එකක් දානවා. ඒ කාඩ් එකෙන් ගිහලා ඔයාලට ඒක බලන්න පුළුවන්. මම link එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් ඒ වීඩියෝ එක බලලා ඔයා මේ app එකම download කරලා install කරගන්න, account එකකුත් හදාගන්න. ඊට පස්සේ package එකක් ඔයාගේ phone එකට හෝ dongle එකට router එකට දාගෙන මේක අත්හදා බලන්න. මේක ඉතාම වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් නැවත හම්බ වෙනතුරු ගිහිල්ලා ඉන්න.